Parametric Modeling Using SolidWorks කියන YouTube course එකේ පළවෙනි session එකත් එක්ක තමයි ඔයාලා අද join වෙලා ඉන්නේ. ඉතින් මේ session එකේ අපි කතා කරන්නේ parametric modeling කියන්නේ මොකක්ද කියන එක. ඉතින් මේ theory part එක, මේ parametric modeling කියන theory part එක ඔයා ඕනම parametric software එකකට use කරන්න පුළුවන්. NX වෙන්න පුළුවන්, CATIA වෙන්න පුළුවන්, PTC Creo වෙන්න පුළුවන්, SolidWorks වෙන්න පුළුවන්. ඕනම software එකකට මේ ටික universal law එකක්. Parametric modeling කියන්නේ මොකක්ද? ඉතින් parametric modeling කියන්නේ මම මේකේ blog post එකක් දාලා තියෙනවා. මම ඒකත් link එක දාලා තියෙනවා description එකේ. ඉතින් parametric modeling කියන්නේ සරලව ගත්තොත් එහෙම mechanical design එක parametric කියන්නේ geometry එක පාලනය කරනවා කියන්නේ. ඒවා ගොඩක් දුරට dimensions වෙන්න පුළුවන්, නැත්නම් relationships වෙන්න පුළුවන්, නැත්නම් constraints වෙන්න පුළුවන්, නැත්නම් formulas වෙන්න පුළුවන්. එතකොට අපි මේකට parametric modeling කියන්නේ මේ parameters උඩ අපේ design එක රඳා පවතින නිසා. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම මම මෙතන ඔයාලට පෙන්නලා තියෙනවා block එකක් තියෙනවා. මේ block එක මිලිමීටර් 100ක් පළලයි 200ක් දිගයි thickness එක 20යි. දැන් මම more parameter එකක් හරි මෙතන තියෙන එක parameter එකක් හරි වෙනස් කරොත් එහෙම අපි උදාහරණයක් විදිහට මේ 20 මම මේක 10 කරන්න අපේ model එක change වෙනවා නම් අපි ඒකට කියනවා parametric modeling කියලා. එතකොට මේ features ගොඩාක් පදනම් වෙලා තියෙන්නේ අපේ dimension, relationships and constraints කියන දේවල් උඩ. ඉතින් ඇයි මම මේ course එකට SolidWorks කියන software එක use කරන්නේ? පළවෙනි දේ තමයි SolidWorks කියන software එක නැත්නම් SolidWorks කියන solution එක manufacturing සහ engineering industry එකේ top choice එකක් වෙලා තියෙනවා. අපි මම ඔයාලට මෙතන pie chart එකක් දාන්නම්. market consumers ලගෙන් ගත්තොත් 118ක් ලෝකෙ පුරා SolidWorks use කරනවා. මේ use කරන්නේ පළවෙනි දේ තමයි SolidWorks කියන platform එක learn කරන්න හරිම ලේසි. ඒත් එක්කම අපිට use කරන්න හරිම ලේසි. කියන්නේ ඒකේ user friendly UI එකක් තියෙනවා. ඒත් එක්කම workflows හරිම ලේසි වෙන විදියට එයාලා design කරලා තියෙනවා. ඊළඟ එක තමයි ඔයාලා base එක SolidWorks වලින් පුරුදු වෙලා ඔයාලට ඊළඟ softwares වලට switch වෙන්න හරිම ලේසි. මොකද ඔයාලට හොඳ foundation එකක් SolidWorks වලින් වැටලා තියෙනවා. ඒකෙන් පස්සේ ඔයාලට CATIA වෙන්න පුළුවන්, NX වෙන්න පුළුවන්, Inventor වෙන්න පුළුවන්, PTC Creo වෙන්න පුළුවන්. ඕනම software එකකට ඔයාට switch වෙන්න හරිම ලේසි.